සුබ දවසක් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ඔයාලා සෑම දෙනාම රොසා හෝම්ලෑන්ඩ් YouTube නාලිකාව වෙත. ඉතින් අපි අද ඔයාලා එක්ක යන්න හදන්නේ එඬේරමුල්ල පැත්තට. එඬේරමුල්ල සම්පායම් මාවතේ එඬේරමුල්ල හන්දියේ සිට මීටර් 700ක් පමණ දුරින් පිහිටි වටිනා පර්චස් 7.91 ඉඩම සහිතව නිවස. මෙහි නිදන කාමර තුනක් සමග එක් නිදන කාමරයක් වායු සමීකරණය කර ඇත. ස්නාන කාමරය, සේවක වැසිකිළිය, ආලින්දය, කෑම කාමරය මුළු තැන්ගේ සමග ඉඩම වටා තාප්ප සහිතව ගේට්ටු දමා ඇත. සියලුම යටිතල පහසුකම් ඉතාමත් ආසන්නව තමයි පිහිටලා තියෙන්නේ. ඒ කියන්නේ ඇවිදගෙන යන්න පුළුවන් තරම් දුරින් පිහිටි යටිතල පහසුකම් සියල්ලම සපුර ගන්න පුළුවන්. මෙම සියලුම පහසුකම් සහිතව, ඒ කියන්නේ මේ යටිතල පහසුකම්, මේ ගෙදර තියෙන වටිනාකම්, මේ සියල්ලම සමග මෙහි වටිනාකම කියන්නේ කෝටි එකහමාරක්. ඒ කියන්නේ ලක්ෂ එකසිය පනහක් පමණයි. ඉතින් ඕගොල්ලන්ට තවත් මේ මිල ගැන හෝ නිවස ගැන වැඩිදුර තොරතුරු දැනගන්න ඕන නම්, මිලෙහි වෙනසක් කරගන්න ඕන නම් නිවස පරීක්ෂා කරන්න මුලින්ම. ඉතින් නිවස පරීක්ෂා කිරීම සඳහා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ප්‍රමාද වෙන්නේ නැතුව ඉක්මනින්ම අපට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. බිංදුවයි හතයි එකයි පන්සිය හැත්ත අටයි තිහයි විසි දෙක, බිංදුවයි හතයි එකයි පන්සිය හැත්ත අටයි තිහයි විසි දෙක. මේ ඉහත දිස්වෙන අංක වලින් අපට ඇමතුමක් ලබා දීලා ගේ පරීක්ෂා කිරීමට දිනයක් වේලාවක් වෙන් කරගන්න. ඉතින් තවත් ඉල්ලීමක් තියෙනවා, වීඩියෝ එක ඔයගොල්ලෝ හැමෝම නරඹුවට පස්සේ තවත් කෙනෙකුට බලන්න මේක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපිත් එක්ක රැඳී සිටි ඔබ සැමට සුබ දවසක්. ස්තුතියි.